හින එන්නේ මං මේ විල් තීරේ පියමන්නේ ඔබ. හයි, ඔන්න දැන් කිව්වා වගේ දැන් වීඩියෝ එක ගෙනාවේ පළවෙනි බිස්නස් එක කැන්ඩි වලට කරා. ෆුල් ජිම් සෙට් එකම ගියා. දැන් ඒ ඕනා කිව්වා මේ ජිම් එක ඕපන් කරලා නම් වීඩියෝ එක දෙන්න කියලා, දෙන්න දාන්න කියලා. ඉතින් ඒක නිසා ජිම් එක ඕපන් එකේදී අපේ වීඩියෝ එක දාන්නම්. දැන් අපි ඉස්සරහට මෙහෙම දෙයක්. ඒ කියන්නේ ජිම් ඕනර්ස්ලාට පුළුවන්, ඒ කියන්නේ මොනවා හරි ජිම් එක ඇතුලේ රිපෙයාර් තියෙනවා නම් මැෂින්ස් වල මොනවා හරි ප්‍රශ්න තියෙන දේවල් තියෙනවා නම් අපිට අපේ සර්විස් අපි සර්විස් කරනවා. ඒ කියන්නේ ඉස්සරහට රිපෙයාර් වෙන ඕනම ජිම් එක කෙනෙක්ට කතා කරලා අපේ නම්බර් දාලා තියෙනවා. ජිම් එකේ මොනවා හරි මැෂින්ස් වල රිපෙයාරින් නම් මොනවා හරි කරගන්න තියෙනවා අපිට කියලා කරගන්න පුළුවන්. ඒවා අපි කතා කරන්න. ලංකාවේ ඕනම තැනකට ඇවිල්ලා අපි කරලා දෙනවා. ඒක ඉතාම සාධාරණ මුදලකට. ඒක ඉස්සර කියන්නේ දැන් අපෙන් තව මැෂින්ස් එක ඒ කියන්නේ බ්‍රෑන්ඩ් නිව් විතරක් නෙවෙයි සෙකන්ඩ් හෑන්ඩ් ඕනම ජිම් එකට අවශ්‍ය කරන ඕනම දෙයක් බ්‍රෑන්ඩ් නිව් වගේම සෙකන්ඩ් හෑන්ඩ් අපෙන් ගන්න පුළුවන්. ඔය නම්බරේ තියෙනවා ඕන කෙනෙක්ට ඇවිල්ලා බලලා වෙලා ගන්න පුළුවන්. මේ ඇත්තටම ඉතාම සාධාරණ මුදලකට තමයි අපි මේ බිස්නස් එක කරන්නේ. බ්‍රෑන්ඩ් නිව් සෙකන්ඩ් හෑන්ඩ් දෙකම ට්‍රෙඩ්මිල් ඉතාම ගොඩක් හොඳම මට්ටමේ තියෙනවා. අපි 1 year මේ ගැරන්ටි එකක් එක්ක තමයි ට්‍රෙඩ්මිල් දෙන්නේ. ඩෙලිවරි කරන එකත් අපි ෆ්‍රී කරලා දෙනවා. ඒක හැබැයි කොළඹ ඇතුලේ මොනවා හරි අවශ්‍යතාවයන් තියෙනවා නම් ජිම් එකට අවශ්‍ය කරන සියලුම දේවල් අපිට කතා කරලා අපි ඇවිල්ලා බලලා ඔයාලට කැමති විදියට අරන් යන්න පුළුවන්. Okay, thank you.